හායි මචං ඕන මචං ඇවිල්ලා තියෙනවා මචං. මේවා කලින් ඇවිල්ලා තියෙනවා වීඩියෝස් දැම්මා මචං ඊයේ පෙරේදා. මේ දවස් ටිකේම දානවා මචං මේ දෙකේම වීඩියෝස්. එතකොට මචං මේ දෙකේම ලොකු ස්ටොක් එකක් තියෙනවා. මොකද උඹලට ආයෙ පොඩ්ඩක් මතක් කරන්න මචං. එතන මචං මේ M15 super M15 කියන මොඩල් එක. එතන මචං මේක MRD M15 කියන මොඩල් එක. MRD එකේ 15යි 15 කියන මොඩල් එක තමයි මචං මේක. එතන මචං මේකට මේ සමහර කට්ටිය නම් මචං ඔය අනුවර්තන නාම දාලා තිබ්බා මචං, ඇනකොන්ඩා දාලා තිබ්බා, කිං කෝබ්‍රා කියලා දාලා තිබ්බා, උළුබෙල්ලා කියලා දාලා තිබ්බා මචං. අපි ඒ වගේ අනුවර්තන නාම නෑ මචං. ඇත්තම නම කියන මේක MRD 15 කියන මොඩල් එක. මොකද අනුවර්තන නාම දීලා අතර විකුණන්න මේ තරම් මේ මචං සිඟිති ආතල් මචං අපි ගොන් ආතල් ගන්න නෑ, සිඟිති ආතල් ගන්න නෑ මචං. අපි ඇත්තම නම කියන්නේ කම්පැනි බ්‍රෑන්ඩ් එක නම මචං තමා මචං අපි කියන්නේ. එතන මචං මේක මේ සුපර් M 15 කියන මොඩල් එක මේක. මේක මචං MRD 15යි 15 කියන මොඩල් එක. එතන මචං මේ දෙකේම එන්නේ අඟල් 15 ස්පීකර්. මේකෙත් 15 ස්පීකර් දෙකක් එන්නේ, මේකෙත් 15 ස්පීකර් දෙකක් එන්නේ මචං. සුපර් M එකට වඩා මේක පොඩ්ඩක් උසයි මචං. එතන මචං මේකේ මචං ෆේක් එකක් ඔරිජිනල් එකක් කියලා නෑ මචං. මේ දෙකම මචං එකම කම්පැනි ගහන එකක් තමයි මචං. සමහර කට්ටිය කියන මේකේ මේක ඔරිජිනල් එක මේ M15 fake එක, එතකොට මේ සුපර් මේ MRD එක ඔරිජිනල් එක, එහෙම කතන්දර කියන මචං එහෙම කතන්දරයක් නෑ මචං. මේ දෙකම මචං එකම කම්පැනි ගහන එක බ්‍රෑන්ඩ් නේම් දෙකකින් එන්නේ මචං. මේ දෙකේම එකම ක්වොලිටි තියෙනවා මචං. බොරුවට මිනිස්සු රවට්ටන්නේ නෑ මචං. අපි ඇත්තම කතාව කියන්නේ මචං. මං මචං කෙලින් කතා කරන එකෙක්. එතකොට මචං මේකෙන් 15 කියන මොඩල් එක, මේක MRD 15යි 15 කියන මොඩල් එක. මේ දෙකෙන් 15 ස්පීඩ් දෙකක් තමයි එන්නේ. මේ දෙකෙන් මචං සවුන්ඩ්ස් ක්වොලිටි එක හා සමානව යනවා මචං. එහෙම ලොකු වෙනසක් නෑ මචං. දෙකේම එකම ක්වොලිටි වගේ එනවා. මේක පොඩ්ඩක් උසයි මචං. පෙනුම වෙනස්. එච්චරයි මචං, නැත්තම් ලොකු වෙනසක් නෑ මචං. දෙකම එකම ක්වොලිටි වගේ තමයි එන්නේ. මේ දෙකේ මචං ලොකු ස්ටොක් එකක් තියෙනවා. මම මේ දෙකේ මචං වීඩියෝ රිවිව්ස් දාලා තියෙනවා කලින්. උඹලට ආයේ මතක් කිරීමක් විදිහට තමයි මචං ආයේ වීඩියෝ එකක් දැම්මේ. මේ දෙකේ මචං ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. එතන මචං මේ වගේ මං ප්‍රයිස් කලින් වීඩියෝ රිවිව්ස් වල දාලා තියෙනවා මචං, බලපල්ලා. එතන මචං මේ දෙකේම ලොකු ස්ටොක් එකක් තියෙනවා. ඕන කට්ටිය මචං මේ ඕන WhatsApp එකට මැසේජ් එකක් දාපන්, නැත්නම් මචං ෂොප් එකට આવොත් චෙක් කරලා බලන්න ගන්න පුළුවන්. මේ දෙකේ මචං මයික් දෙකක් එනවා. එතන බේස් හදන්න එනවා, එකෝ එනවා, S stream ටික ඔක්කොම එනවා. XBass කියන මෝඩ් එකත් මේ දෙකේම එනවා මචං. එතන මචං ලොකු දෙකේම ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඕන කට්ටිය WhatsApp එකට මැසේජ් එකක් දාපන්, නැත්නම් මචං ෂොප් එකට આવොත් චෙක් කරලා බලලා ගන්න පුළුවන්. දෙකේම ලොකු ස්ටොක් එකක් ෆෝන් තියෙනවා. ෆෝන් නම්බර් එක දාන්න මචං, ඕන කට්ටිය මැසේජ් එකක් දාපල්ලා..